4 එක ගහන්න. ඉතින් බලමු අපි කොල්ලා ගේමක් දෙයිද කියලා 1 vs 4 එකේ ගැම්මක් තමයි. අපි කෙලින්ම යන්නේ සෝන් එකට මචං ඈ. අපි සෝන් ගියා, කෙලින්ම සෝන් ගියා. මෙතුලාගේ මැච් එක බලමු. 1 vs 4 ගහන වැඩ්ඩෙක් මචං. අපේ පන්ති ඉන්නේ ගැම්මක් තමයි කොල්ලා ගේමක් දෙනවද කියලා බලමු. අඩේ මූ ඇයි බං මේ? අන්න මචං කොල්ලා ආවා. කොල්ලා ආවා හරිද? කොල්ලා ආව ඉතින් ගැම්මක් තමයි කොල්ලා ඇවිල්ලා ඉන්නේ. මේ ෆස්ට් රවුන්ඩ් එක කෑවත් අවුලක් නෑ කොල්ලා මේ ඒ කියන්නේ මෙඩිත් නෑනේ හරි හරි මෙඩි ගහගත්තා මෙඩි ගහගත්තා කොල්ලා මෙඩි ගහගත්තා. ඉතින් සෙට් එකම ලයික් පාරක් දාමු මචං. තව අපිට හදවත් 6000ට තව 20 ගානයි හරිද? තව අම්මට උඩු හදවත් 6000 අම්මා ඕයි ඔව් අම්මෝ ඌ අම් ඔව් ඌ පාම් හු ඕයි බෝයිස් ඉතින් ආයෙ ඉතින් අපේ පන්තියේ කොල්ලෝ ගැන දන්නවනේ.